මොකද්ද? මට මතකට අවසර දෙනවද ඔයත් එක්ක කතා කරන්න? ආ හරි. මං ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. ආද? හා. ආ කියන්නේ ඉතින්. හරි. ඈ? හරියට උත්තරේ කිව්වොත් මොකක්ද දන්නවද දෙන්නේ? ආ දන්නේ. චොකලට් එකක් අනේ චොකලට් එකක්. හරිද? හා. පොඩි ප්‍රශ්නයයි අහන්නේ. හරිද? ඔන්න අහන්න නෑ. හ්ම්. කමක් නැද්ද? ආ ආ කමක් නෑ නේ. කමක් නෑ. අනේ ලැජ්ජයි වගේ. හරිද? හරි හරිද? Wi-Fi තරංග අතින් අල්ලන්න පුළුවන්ද ඇයි? හ්ම්. Wi-Fi තරංග අතින් අල්ලන්න පුළුවන්ද? අල්ලන්න පුළුවන්ද බැයිද අපි? ආ පුළුවන්. එයා පුළුවන් කියනවා. එයා පුළුවන් කියනවා. ෂුවර්ද? හොඳට හිතලා උත්තරේ දෙන්න. Wi-Fi තරංග. පුළුවන් කියලා තමයි හිතන්නේ. So sad. Wi-Fi තරංග අපිට අතින් අල්ලන්න බෑ. මං දන්නවා ඔයාට අවුල් ගිහිල්ලා තියෙන්නේ කියලා ඉවරලා අපේ පවිඳු සේනානායක සර්ගේ පන්තියේ තියෙනවා ඉදිරියේ පන්තියේ තියෙනවා. ඔයා ඇවිල්ලා ඉන්න එක්ක එන්නම් අනිවාර්යෙන්ම එයාගේ පන්තියට යන්න ඕනේ. තේරෙනවද? හරිද? හරි. හරියට හරිනේ? එහෙනම් මේක අනිවාර්යෙන් දෙන්න ඕනේ. හරි. හරිද? එහෙනම් පරිස්සමෙන් බුදු සරණයි ඈ. Thank you. හරි.